තෙරුවන් සරණයි සියලු දෙනාටම ලෝතර සම්මා සම්බුදුරජාණන් වහන්සේ නමක් දේශනා කරන ඒ උතුම් සද්ධර්මයේ තරම් වටිනා දෙයක් මේ මුළු තුන් ලෝකෙම හොයන්නට ඇත්තේ නැහැ. සත්වයාට සැනසෙල්ල උරුම කර දෙන, නිවීම උරුම කර දෙන ඒ ධර්මය මහා ඖෂධයක්. ඒ වගේම ඒ බුද්ධෝත්පාද කාලය මේ ලෝකේ තාම දුර්ලභයි වගේම බුදුරජාණන් වහන්සේ නමකගේ සද්ධර්මය ලෝකයේ තුල ශ්‍රවණය කරන්නට ලැබීමත් ඉතාම දුර්ලභයි. ඒ දුර්ලභ වූ සද්ධර්මය ලෝකයේ තුල පවතින හැම මොහොතකම අසරණ සත්වයෙකුට දුක්ගිනි නිවා ගැනීමට පුළුවන්කම තිබෙනවා. ඒ ඇසුරු කරගෙන නොඑක් කුසල ධර්මයන් සිද්ධ කරගන්නට පුළුවන්කම තිබෙනවා. ඒ නිසා මේ ධර්මය කියලා කියන්නේ මහා වටිනාම දෙයක්. ඒ වටිනා උතුම් සද්ධර්මය ලෝකයේ තුල රැක ගැනීම සඳහා යම් කිසි කෙනෙක් වෙහෙස වෙනවා නම් කටයුතු කරනවා නම් ඒක ඔහුට බොහෝ කාලයක් සැනසෙල්ල පිණිස පවතින දෙයක්. මේ මහා වටිනා සද්ධර්මය ලෝකේ හැම කාලෙකදීම පවතින්නේ නැහැ. ඒක යම් යම් මිනිසුන්ගේ කෙලෙස් බහුලකම් මතුවෙනකොට යම් යම් අර්බුද හමුවේ ඒ ධර්මය මේ ලෝකෙන් ටිකෙන් ටික අතුරුදහන් වෙලා යනවා. ඒ විදිහට අර්බුද හමුවේ මේ ධර්මය නැතිවන්නට පටන් ගන්නකොට විවිධ සත්පුරුෂයන් විසින් මේ ධර්මය රැකගැනීම සඳහා අවශ්‍ය කටයුතු සංවිධානය කරනවා. ඉතිහාසයේ ධර්ම සංගායනාවන් සිද්ධ වුණේ මහරහතන් වහන්සේලා අතින් ඒ විදිහටයි. ඒ ධර්මය රැකගැනීම සඳහා ඒ මහරහතන් වහන්සේලා ධර්මය සංගායනා කරමින් අර්බුද ඇති වූ අවස්ථාවල ඒ අර්බුද විසඳමින් ඒ කටයුතු සිද්ධ කරන්නට යෙදුණා. ඒ විදිහට රැකගත්ත ඒ උතුම් ධර්මය අපේ ලංකාද්වීපය තුලත් ඒ බහනක සම්ප්‍රදායන්ගෙන් පැවතගෙන ඇවිල්ලා පුස්කොළ පොතට, ඊට පස්සේ පුස්කොළ පොතෙන් මුද්‍රිත පොතට පරිවර්තනය වෙලා මුද්‍රිත පොතෙන් නැවත විද්‍යුත් මාධ්‍යයටත් පත් කරගන්නට යෙදුණා. මෙන්න මේ විදිහට ධර්මය අද සුරක්ෂිත වන්නට අවශ්‍ය කටයුතු සම්පාදනය වෙනවා. ධර්මය සුරක්ෂිත වන්නට කටයුතු සම්පාදනය වෙනවා වගේම මේ ධර්මය ක්‍රමක්‍රමයෙන් හායනයට ලක්වන පැතිකඩත් අපිට දකින්නට පුළුවන්කම තිබෙනවා. විශේෂයෙන්ම බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මේ ධර්මය අතුරුදන්වන ආකාරයන් පිළිබඳව. සම්පසාදනීය සූත්‍ර අටකතාවේදී දක්වනවා මේ පර්‍යප්ති ශාසනයේ තිබෙනකම්ම, නැතිනම් පර්‍යප්තිය තියෙනවා කියලා කියන්නේම මේ ශාසනය පිහිටා සිටිනවා කියන එක. පර්‍යප්ති ශාසනයත් යම්කිසි කාලයක අතුරුදන් වෙ යනවා. පර්‍යප්ති ශාසනය අතුරුදන් වෙලා යනකොට බුදුරජාණන් වහන්සේගේ දේශනාව අතුරුදන් වෙලා යනකොට පළවෙනියටම අතුරුදන් වෙලා යන දේ තමයි අභිධර්ම පිටකය. ඒ අභිධර්ම පිටකයේ තුලිනුත් පဋාණ ප්‍රකරණය පළමුව අතුරුදන් වෙනවා. එතනම් පළමුව ලෝකෙන් නැති වී යනවා. පින්තුනි මේ වචනේ මොනතරම් සැබෑවක්ද කියන එක අද අපිට දකින්නට පුළුවන්කම තිබෙනවා. අභිධර්ම පිටකයේ පිළිබඳව බොහෝ දෙනෙක් තම තමාගේ දෘෂ්ටි නැතිනම් විමති පල කරමින් එය බුද්ධ දේශනාවක් නොවේ යයි හඟිමින් තමාට නොවැටහෙන නිසා එය ප්‍රතික්ෂේප කරන්නට උත්සාහවත් වෙනවා. ඒ වගේම තවත් පිරිසක් විසින් ඒ අභිධර්ම පිටකය බුද්ධ දේශනාවක් නොවන බව ප්‍රකාශ කරමින් ඒ ප්‍රතික්ෂේප කරනවා පමණක්ම නෙමෙයි ඒ කරුණු කාරණා පිළිබඳව නොසලකා හැරෙමින් නොඑක් අර්ථකථන ලබා දෙමින් කටයුතු කරන ආකාරයක් දකින්නට පුළුවන්කම තිබෙනවා. ඉතින් මේ ආකාරයෙන් අභිධර්ම පිටකයට අර්බුද එල්ල වෙලා බොහෝමයක් තිබෙන බව අපට දකින්න පුළුවන්කම තිබෙනවා. ඒ අතරිනුත් අපිට පဋාණ ප්‍රකරණය පිළිබඳ විශේෂයෙන් දකින්නට පුළුවන්කම තිබෙනවා. මොකද පဋාණ ප්‍රකරණයට මේ දක්වා සිංහල අර්ථකථනයක් නැතිනම් විස්තරාර්ථ සහිත සංග්‍රහයක් අපේ බුද්ධ ජයන්තිය තුලත් ලැබිලා නැහෙනේ. ඉතින් ඒ නිසාම අපේ බෞද්ධ ජනතාව තුළ පဋාණ ධර්මයේ පිළිබඳව තියෙන්නේ අඩු අවබෝධයක්. ඒ වගේම ඒ ධර්මයේ පිළිබඳව තියෙන්නේ අඩු විමසීමක්. ඒ නිසාම තමයි මේ පဋාණ ප්‍රකරණ ධර්මය අපිට රැකගන්නට පුළුවන් නම් ඒ ශාසන සංරක්ෂණයට ඉවහල් වන ප්‍රධාන කරුණක් බවට පත්වන්නේ. ඒ නිසා අප මේ පဋාණ ධර්මය නිතර සජ්ජායනා කරන්නක් බවට පත් කරගත යුතුයි. නිරන්තරයෙන්ම පුරුදු පුහුණු කළ යුතුයි.
අප මේ පුරුදු පුහුණු කිරීම ඔස්සේ මේ ධර්මයේ අර්ථ පරීක්ෂා කරන්නට පෙළඹෙනවා. මේ ධර්මයේ කුමක්ද කියලා හොයා බලනවා. ඒ ඔස්සේ මේ ධර්මය සංරක්ෂණය වීම සිද්ධ වෙනවා. ඒ නිසා අප අප්‍රමාදීව කටයුතු කරනකොට මේ පဋාණ ධර්මයේ රැක ගැනීම පිළිබඳවත් අපි අවධානය යොමු කරමින් මේ සජ්ජහායනා කරන්නට අවශ්‍යයි. ඔබ මේ ශ්‍රවණය කරන එකම ඉතාම මහා ආනිසංස ගෙනවිත් දෙන මහා කුසලයක්. එක වචනයක් පිළිබඳව ඔබට ප්‍රසාදයක් ඇති වුණත් පින්තුණී එක මහා කුසලයක්. ඒ වගේම මේ ධර්මය ශ්‍රවණය කරගෙන ඉන්න ඔබට ඇති වෙන්නේ කුසල සිතුවිලි සමුදායක්. ඒක ඔබේ ජීවිතයට බොහෝ කාලයක් හිතසුව පිණිස පවතින දෙයක් බවට පත් වෙනවා. සාසන සංරක්ෂක කුසලය ඒ තුලින් ඔබට සිද්ධ වෙනවා. ඒ වගේම ඒ ධර්මයේ රැක ගැනීම විතරක් නෙමෙයි ඒ දේ තුලින් සිදු කරනු ලබන ඒ සෙත් ප්‍රාර්ථනාවන් නිසා ඔබේ ජීවිතයට සුවපත් භාවය ඇති කරගන්නටත් පුළුවන්කම තිබෙනවා. ඔබට කායික මානසික සුවපත් භාවයේ ඒ තුලින් ඇති කරගන්නට ඒ මහා කුසල ශක්තිය නිසා ඔබට හැකියාව තිබෙනවා. ඒ නිසා මේ පဋාහන ධර්මය ඔබ ශ්‍රවණය කරන්න. ඒ වගේම මේ පဋාහන ධර්මය ඔබ සජ්ජායනා කරන්න. ඔබට වන්දනා කරන්නට ඉඩ ලැබෙන අවස්ථාවලදී රුවන්වැලි සෑයට ජයශ්‍රී මහ බෝධියට යන අවස්ථාවලදී මේ පဋාහන ධර්මය හොඳින් සජ්ජායනා කරන්නට ඔබ පුරුදු වන්නට අවශ්‍යයි. ඒක නිරන්තර භාවිතයක් ලෙස ඔබ নিরතුරුව ඒක භාවිත කරන්න. එතකොට ඔබට පුළුවන් එහි අර්ථයන් ඔබට විමසා බලමින් මොනතරම් වටිනා ධර්මයක්ද කියන එක සත්පුරුෂයන් හමුවේ තවදුරටත් තොරතුරු විමසා දැනගන්නට පුළුවන්කම තිබෙනවා. එනිසා මේ පဋාණ ධර්ම සජ්ජායනාව බොහොම සදහැසිත ඇති කරගෙන ඔබ සියලු දෙනාම ශ්‍රවණය කරන්න. ඉතින් අද මේ පဋාණ ධර්ම සජ්ජායනාවට ඒ පින්වත් දායකත්වයේ දරනවා කැනඩාවේ පදිංචි ගිහාන් දර්ශිකා මිනුලි හිරුන්‍යා පුෂ්පා සුසන්ත සූර්ය බණ්ඩාර සහ ඇමරිකාවේ පදිංචි ස්වර්ණා අසන්ත ඔබාෂිනී ආලෝක කෙම්පිටිය ඇතුළු ඒ සියලු දෙනා විසින්ම මේ සඳහා ඒ දායකත්වය දරනවා. මේ ධර්ම දානයේ සම්පූර්ණ අරමුණ බවට පත් වෙලා තිබෙනවා. ඒ දෙසැම්බර් මාසයේ උපන්දිනයේ සමරන මිනුලි දියණියට නිදුක් නිරෝගී සුවය ප්‍රාර්ථනා කරන්නටත්, ඒ වගේම ඉපදී මාස 6ක් සම්පූර්ණ කරන ආලෝක පුංචි පුත්‍රට නිදුක් නිරෝගී සුවපත් බව ප්‍රාර්ථනා කරන්නටත්, ඒ වගේම රෝගීව සිටින විජේනානායක්කාර මහතාට හා චන්දිමාද සිල්වා මහත්මියට ඉක්මන් සුවය ප්‍රාර්ථනා කරන්නටත් බලාපොරොත්තු වෙනවා. මේ වටිනා සත්පුරුෂ ආරමුණු ඇතුව සිද්ධ කරන මේ සියලු කුසල් ඔබ සියලු දෙනා නමින් මිය පරලෝගිය ඥාතීන්ටත් අපි අනුමෝදන් කරනවා. විශේෂයෙන්ම බෞද්ධා නාලිකාවේ නිර්මාතෘවර අවසරයි දරණාගම කුසල ධම්මනායක මාහිමිපාණන් වහන්සේටත් මේ සෑම සියලු දෙනා නමින් මිය ගිය ඒ ඥාතීන්ටත් අපි විශේෂයෙන් පුණ්‍යානුමෝදනා කරනවා. ඒ වගේම මේ දායකත්වයේ දරූ ඔබ සෑම සියලු දෙනාටත් උපන්දිනය සමරන ඒ දියණිය ඇතුළු ඒ උන්චි පුතණුවන් ඇතුළු පවුලේ සියලුම දෙනාටත් රෝගීව වාසය කරන ඒ හැම දෙනාටමත් නිදුක් නිරෝගී සුවපත් බව චිරජීවනයේ සැලසේවා. කායික මානසික සැනසෙල්ල ඇති කරගෙන අමා මහ නිවනින් සැනසීම පිණිසම මේ කුසලය හේතු පාරමිතාවක්ම වේවා කියලා සාදුහු කියලා පින් අනුමෝදන් වෙමින් ඔබ මේ පဋාණ සජ්ජායනාව සදහැසිතින් යුක්තව ශ්‍රවණය කරන්න. ඔබ හැම දිනාටම තෙරුවන් සරණයි. නමෝ තස් භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. නමෝ තස් භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. නමෝ තස් භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. විචිත්ත මති ගම්භීර මනන්ත නයනන්විතං පဋාණං සම්මසන්තස්ස විමලාමිත බුද්ධියා යස්ස දේහානික්කමින්සු සුභාචම්බන්න රංසියෝ නීලපීතාරද්දසේතා මංජිත්තාච පබස්සරා තං ලෝකනාථං සුගතං ධම්මං ච දිනසේවිතං
Sangham nirangaram siddham namami sirasadaram hetu paccayo arammana paccayo adhipati paccayo anantara paccayo samanantara paccayo sahajata paccayo Anyamanya Pachyayo Nissaya Pachyayo Upanissaya Pachyayo Purejata Pachyayo Pachyajata Pachyayo Asevana Pachyayo Kamma Pachyayo Vipaka Pachyayo ආහාර පච්චයෝ ඉන්ද්‍රිය පච්චයෝ ඥාන පච්චයෝ මග්ග පච්චයෝ සම්පයුත්ත පච්චයෝ විප්‍රයුත්ත පච්චයෝ අත්ථි පච්චයෝ නත්ථි පච්චයෝ විගත පච්චයෝ අවිගත පච්චයෝති හේතු පච්චයෝති හේතු හේතු සම්පයුත්ත කානං ධම්මානං තං සමුත්තානං චංච රූපානං හේතු පච්චයේන පච්චයෝ හේතු පච්චය ඥානේන චම්බන්න රන්සි භාසුරං සම්බුද්ධං සබ්බ දස්සාමින් වන්දාමි පූජයාමහං ආරම්මන පච්චයෝති රූපායතනං චක්ඛු විඥාන ධාතුයා තං සම්පයුත්ත කානංච ධම්මානං ආරම්මන පච්චයේන පච්චයෝ සද්ධායතනං සෝත විඥාන ධාතුයා තං සම්පයුත්ත කානංච ධම්මානං ආරම්මන පච්චයේන පච්චයෝ ගන්ධායතනං ඝාන විඤ්ඤාන ධාතුයා තං සම්පයුත්ත කානංච ධම්මානං ආරම්මන පච්චයේන පච්චයෝ රසායතනං ජීවහා විඤ්ඤාන ධාතුයා තං සම්පයුත්ත කානංච ධම්මානං ආරම්මන පච්චයේන පච්චයෝ හොට්ටබ්බායතනං කාය විඤ්ඤාන ධාතුයා තං සම්පයුත්ත කානංච ධම්මානං ආරම්මන පච්චයේන පච්චයෝ රූපායතනං සද්ධායතනං ගන්ධායතනං රසායතනං පොට්ටබ්බායතනං මනෝධාතුයා තං සම්පයුත්ත කානංච ධම්මානං ආරම්මන පච්චයේන පච්චයෝ සබ්බේ ධම්මා මනෝ විඤ්ඤාණ ධාතුයා තං සම්පයුත්ත කානංච ධම්මානං ආරම්මන පච්චයේන පච්චයෝ යං යං ධම්මං ආරබ්බ යේ ධම්මා උපපදන්ති චිත්ත චේතසිකා ධම්මා
Tete dhamma, te saṃ dhammānaṃ, ārambhana paccayena paccayo, ārambhana jñāna jāta, cabbanna raṃsi bhāsuraṃ, sambuddhaṃ sabba dassāmiṃ, vandāmi pūjayāmahaṃ, adhipati paccayoti, chandādhipati, chanda sampayuttakānaṃ, dhammānaṃ, taṃ samuddhānānānca, rūpānaṃ, adhipati paccayena paccayo, viriyādhipati, viriya sampayuttakānaṃ, dhammānaṃ, taṃ samuddhānānānca, rūpānaṃ, adhipati paccayena paccayo, cittādhipati, citta sampayuttakānaṃ, dhammānaṃ, taṃ samuddhānānānca, rūpānaṃ, adhipati paccayena paccayo, vimansādhipati, vimansa sampayuttakānaṃ, dhammānaṃ, taṃ samuddhānānānca, rūpānaṃ, adhipati paccayena paccayo, yaṃ yaṃ dhammaṃ, garuṃ kattvā, ye ye dhammā, umpajjanti, citta cetasikā dhammā, te dhammā, te saṃ dhammānaṃ, adhipati paccayena paccayo, adhipati jñāna saṃjāta, cabbanna raṃsi bhāsuraṃ, sambuddhaṃ sabba dassāmiṃ, vandāmi pūjayāmahaṃ, anantara paccayoti, cakkhu viññāna dhātu, taṃ sampayutta kāca dhammā, mano dhātuyā, taṃ sampayutta kānañca, dhammānaṃ, anantara paccayena paccayo, mano dhātu, taṃ sampayutta kāca dhammā, mano viññāna dhātuyā, taṃ sampayutta kānañca, dhammānaṃ, anantara paccayena paccayo, sota viññāna dhātu, taṃ sampayutta kāca dhammā, mano dhātuyā, taṃ sampayutta kānañca, dhammānaṃ, anantara paccayena paccayo, mano dhātu, taṃ sampayutta kāca dhammā, mano viññāna dhātuyā, taṃ sampayutta kānañca, dhammānaṃ, anantara paccayena paccayo, gāna viññāna dhātu, taṃ sampayutta kāca dhammā, mano dhātuyā, taṃ sampayutta kānañca, dhammānaṃ, anantara paccayena paccayo, mano dhātu, taṃ sampayutta kāca dhammā, mano viññāna dhātuyā, taṃ sampayutta kānañca, dhammānaṃ, anantara paccayena paccayo,
ජීවහා විඥාන ධාතු තං සම්පයුත්ත කාච ධම්මා මනෝ ධාතුය තං සම්පයුත්ත කානංච ධම්මානං අනන්තර පච්චයේන පච්චයෝ මනෝ ධාතු තං සම්පයුත්ත කාච ධම්මා මනෝ විඥාන ධාතුය තං සම්පයුත්ත කානංච ධම්මානං අනන්තර පච්චයේන පච්චයෝ කාය විඥාන ධාතු තං සම්පයුත්ත කාච ධම්මා මනෝ ධාතුය තං සම්පයුත්ත කානංච ධම්මානං අනන්තර පච්චයේන පච්චයෝ මනෝ ධාතු තං සම්පයුත්ත කාච ධම්මා මනෝ විඥාන ධාතුය තං සම්පයුත්ත කානංච ධම්මානං අනන්තර පච්චයේන පච්චයෝ පුරිමා පුරිමා කුසලා ධම්මා පච්චිමානං පච්චිමානං කුසලානං ධම්මානං අනන්තර පච්චයේන පච්චයෝ පුරිමා පුරිමා කුසලා ධම්මා පච්චිමානං පච්චිමානං අව්‍යාකතානං ධම්මානං අනන්තර පච්චයේන පච්චයෝ පුරිමා පුරිමා අකුසලා ධම්මා පච්චිමානං පච්චිමානං අකුසලානං ධම්මානං අනන්තර පච්චයේන පච්චයෝ පුරිමා පුරිමා අකුසලා ධම්මා පච්චිමානං පච්චිමානං අව්‍යාකතානං ධම්මානං අනන්තර පච්චයේන පච්චයෝ පුරිමා පුරිමා අව්‍යාකතා ධම්මා පච්චිමානං පච්චිමානං අව්‍යාකතානං ධම්මානං අනන්තර පච්චයේන පච්චයෝ පුරිමා පුරිමා අව්‍යාකතා ධම්මා පච්චිමානං පච්චිමානං කුසලානං ධම්මානං අනන්තර පච්චයේන පච්චයෝ පුරිමා පුරිමා අව්‍යාකතා ධම්මා පච්චිමානං පච්චිමානං අකුසලානං ධම්මානං අනන්තර පච්චයේන පච්චයෝ යේසං යේසං ධම්මානං අනන්තරා යේයේ ධම්මා උපජ්ජන්ති චිත්තචේතසිකා ධම්මා තේතේ ධම්මා තේසං තේසං ධම්මානං අනන්තර පච්චයේන පච්චයෝ අනන්තර ඥාන සංජාත චබ්බන්න රන්සි භාසුරං සම්බුද්ධං සබ්බ දස්සාමින් වන්දාමි පූජයාමහං සමනන්තර පච්චයෝති චක්ඛු විඤ්ඤාණ ධාතු තං සම්පයුත්ත කාච ධම්මා මනෝ ධාතුය තං සම්පයුත්ත කානංච ධම්මානං සමනන්තර පච්චයේන පච්චයෝ මනෝ ධාතු තං සම්පයුත්ත කාච ධම්මා
මනෝවිඥාන ධාතුය තං සම්පයුත්තකානංච ධම්මානං සමනන්තර පච්චයේන පච්චයෝ සෝත විඥාන ධාතු තං සම්පයුත්තකාච ධම්මා මනෝ ධාතුය තං සම්පයුත්තකානංච ධම්මානං සමනන්තර පච්චයේන පච්චයෝ මනෝ ධාතු තං සම්පයුත්තකාච ධම්මා මනෝ විඥාන ධාතුය තං සම්පයුත්තකානංච ධම්මානං සමනන්තර පච්චයේන පච්චයෝ ඝාන විඥාන ධාතු තං සම්පයුත්තකාච ධම්මා මනෝ ධාතුය තං සම්පයුත්තකානංච ධම්මානං සමනන්තර පච්චයේන පච්චයෝ මනෝ ධාතු තං සම්පයුත්තකාච ධම්මා මනෝ විඥාන ධාතුය තං සම්පයුත්තකානංච ධම්මානං සමනන්තර පච්චයේන පච්චයෝ ජීවා විඥාන ධාතු තං සම්පයුත්තකාච ධම්මා මනෝ ධාතුය තං සම්පයුත්තකානංච ධම්මානං සමනන්තර පච්චයේන පච්චයෝ මනෝ ධාතු තං සම්පයුත්තකාච ධම්මා මනෝ විඥාන ධාතුය තං සම්පයුත්තකානංච ධම්මානං සමනන්තර පච්චයේන පච්චයෝ කාය විඥාන ධාතු තං සම්පයුත්තකාච ධම්මා මනෝ ධාතුය තං සම්පයුත්තකානංච ධම්මානං සමනන්තර පච්චයේන පච්චයෝ මනෝ ධාතු තං සම්පයුත්තකාච ධම්මා මනෝ විඥාන ධාතුය තං සම්පයුත්තකානංච ධම්මානං සමනන්තර පච්චයේන පච්චයෝ පුරිමා පුරිමා කුසලා ධම්මා පච්චිමානං පච්චිමානං කුසලානං ධම්මානං සමනන්තර පච්චයේන පච්චයෝ පුරිමා පුරිමා කුසලා ධම්මා පච්චිමානං පච්චිමානං අභ්‍යාගතානං ධම්මානං සමනන්තර පච්චයේන පච්චයෝ පුරිමා පුරිමා අකුසලා ධම්මා පච්චිමානං පච්චිමානං අකුසලානං ධම්මානං සමනන්තර පච්චයේන පච්චයෝ පුරිමා පුරිමා අකුසලා ධම්මා පච්චිමානං පච්චිමානං අභ්‍යාගතානං ධම්මානං සමනන්තර පච්චයේන පච්චයෝ පුරිමා පුරිමා අභ්‍යාගතා ධම්මා පච්චිමානං පච්චිමානං අභ්‍යාගතානං ධම්මානං සමනන්තර පච්චයේන පච්චයෝ පුරිමා පුරිමා අභ්‍යාගතා ධම්මා පච්චිමානං පච්චිමානං
කුසලානං ධම්මානං සමනන්තර පච්චයේන පච්චයෝ පුරිමා පුරිමා අභ්‍යාගතා ධම්මා පච්චිමානං පච්චිමානං අකුසලානං ධම්මානං සමනන්තර පච්චයේන පච්චයෝ යේසං යේසං ධම්මානං සමනන්තරා යේයේ ධම්මා උපජ්ජන්ති චිත්ත චේතසිකා ධම්මා තේතේ ධම්මා තේසං තේසං ධම්මානං සමනන්තර පච්චයේන පච්චයෝ සමනන්තර ඥානජාත චම්බන්න රන්සි බාසුරං සම්බුද්ධං සබ්බ දස්සාවින් වන්දාමි පූජයාමහං සහජාත පච්චයෝති චත්තාරෝ කන්දා අරූපිනෝ අඤ්ඤමඤ්ඤං සහජාත පච්චයේන පච්චයෝ චත්තාරෝ මහභූතා අඤ්ඤමඤ්ඤං සහජාත පච්චයේන පච්චයෝ ඔක්ඛන්තිත්වනේ නාම රූපං අඤ්ඤමඤ්ඤං සහජාත පච්චයේන පච්චයෝ චිත්ත චේතසිකා ධම්මා චිත්ත සමුට්ඨානං රූපානං සහජාත පච්චයේන පච්චයෝ මහා භූතා උපාදාය රූපානං සහජාත පච්චයේන පච්චයෝ රූපිනෝ ධම්මා අරූපිනං ධම්මානං කිංචි කාලේ සහජාත පච්චයේන පච්චයෝ කිංචි කාලේ න සහජාත පච්චයේන පච්චයෝ සහජාත ඥානජාත චම්බන්න රන්සි බාසුරං සම්බුද්ධං සබ්බ දස්සාවින් වන්දාමි පූජයාමහං අඤ්ඤමඤ්ඤ පච්චයෝති චත්තාරෝ කන්දා අරූපිනෝ අඤ්ඤමඤ්ඤ පච්චයේන පච්චයෝ චත්තාරෝ මහභූතා අඤ්ඤමඤ්ඤ පච්චයේන පච්චයෝ ඔක්ඛන්තික්ඛනේ නාම රූපං අඤ්ඤමඤ්ඤ පච්චයේන පච්චයෝ අඤ්ඤමඤ්ඤ ඥානජාත චම්බන්න රන්සි බාසුරං සම්බුද්ධං සබ්බ දස්සාවින් වන්දාමි පූජයාමහං නිස්සය පච්චයෝති චත්තාරෝ කන්දා අරූපිනෝ අඤ්ඤමඤ්ඤං නිස්සය පච්චයේන පච්චයෝ චත්තාරෝ මහභූතා අඤ්ඤමඤ්ඤං නිස්සය පච්චයේන පච්චයෝ ඔක්ඛන්තික්ඛනේ නාම රූපං අඤ්ඤමඤ්ඤං නිස්සය පච්චයේන පච්චයෝ චිත්ත චේතසිකා ධම්මා චිත්ත සමුට්ඨානං රූපානං නිස්සය පච්චයේන පච්චයෝ මහා භූතා උපාදාය රූපානං නිස්සය පච්චයේන පච්චයෝ චක්ඛායතනං චක්ඛ
ku vinyana dhatuya tam sampayutta kānañca dhammānam nissaya paccayena paccayo sotāyatanam sota vinyana dhatuya tam sampayutta kānañca dhammānam nissaya paccayena paccayo ghānāyatanam ghāna viññāna dhātuya tam sampayutta kānañca dhammānam nissaya paccayena paccayo jivvāyatanam jivvā viññāna dhātuya tam sampayutta kānañca dhammānam nissaya paccayena paccayo kāyāyatanam kāya viññāna dhātuya tam sampayutta kānañca dhammānam nissaya paccayena paccayo yam yaupam nissāya mano dhātu ca mano viññāna dhātu ca vattanti taṁ rūpaṁ mano dhātuya ca mano viññāna dhātuya ca taṁ sampayutta kānaṁ ca dhammānaṁ nissaya paccayena paccayo nissaya jnana sanjata chabbanna ransi bhasuram sambuddham sabba dassavim vandami pujayamaham upanissaya paccayoti purimā purimā kusalā dhammā pacchimānam pacchimānam kusalānam dhammānam upanissaya paccayena paccayo purimā purimā kusalā dhammā pacchimānam pacchimānam akusalānam dhammānam kesañci upanissaya paccayena paccayo purimā purimā kusalā dhammā pacchimānam pacchimānam avyāpakānam dhammānam upanissaya paccayena paccayo purimā purimā akusalā dhammā pacchimānam pacchimānam akusalānam dhammānam upanissaya paccayena paccayo purimā purimā akusalā dhammā pacchimānam pacchimānam kusalānam dhammānam kesañci upanissaya paccayena paccayo purimā purimā akusalā dhammā pacchimānam pacchimānam abhyākatānam dhammānam upanissaya paccayena paccayo purimā purimā abhyākatā dhammā pacchimānam pacchimānam abhyākatānam dhammānam upanissaya paccayena paccayo purimā purimā abhyākatā dhammā pacchimānam pacchimānam kusalānam dhammānam upanissaya paccayena paccayo purimā purimā abhyākatā
తా ధమ్మా పచ్చిమానం పచ్చిమానం అకుశలానం ధమ్మానం ఉపనిశ్రయ పచ్చయేన పచ్చయో ఋతు భోజనంపి ఉపనిశ్రయ పచ్చయేన పచ్చయో పుంగలోపి ఉపనిశ్రయ పచ్చయేన పచ్చయో సేనాసనంపి ఉపనిశ్రయ పచ్చయేన పచ్చయో ఉపనిశ్రయ జ్ఞానేన చంబన్న రంసి భాసురం సంబుద్ధం సబ్గదస్సావిం వందామి పూజయామహం పురే జాత పచ్చయోతి చక్ఖాయతనం చక్కు విజ్ఞాన ధాతుయా తం సంపయుక్త కానం చ ధమ్మానం పురే జాత పచ్చయేన పచ్చయో శ్రోతాయతనం శ్రోత విజ్ఞాన ధాతుయా తం సంపయుక్త కానం చ ధమ్మానం పురే జాత పచ్చయేన పచ్చయో ఘ్రాణాయతనం ఘ్రాణ విజ్ఞాన ధాతుయా తం సంపయుక్త కానం చ ధమ్మానం పురే జాత పచ్చయేన పచ్చయో జిహ్వాయతనం జిహ్వా విజ్ఞాన ధాతుయా తం సంపయుక్త కానం చ ధమ్మానం పురే జాత పచ్చయేన పచ్చయో కాయాయతనం కాయ విజ్ఞాన ధాతుయా తం సంపయుక్త కానం చ ధమ్మానం పురే జాత పచ్చయేన పచ్చయో రూపాయతనం చక్కు విజ్ఞాన ధాతుయా తం సంపయుక్త కానం చ ధమ్మానం పురే జాత పచ్చయేన పచ్చయో సద్దాయతనం శ్రోత విజ్ఞాన ధాతుయా తం సంపయుక్త కానం చ ధమ్మానం పురే జాత పచ్చయేన పచ్చయో గంధాయతనం ఘ్రాణ విజ్ఞాన ధాతుయా తం సంపయుక్త కానం చ ధమ్మానం పురే జాత పచ్చయేన పచ్చయో రసాయతనం జిహ్వా విజ్ఞాన ధాతుయా తం సంపయుక్త కానం చ ధమ్మానం పురే జాత పచ్చయేన పచ్చయో పొట్టబ్బాయతనం కాయ విజ్ఞాన ధాతుయా తం సంపయుక్త కానం చ ధమ్మానం పురే జాత పచ్చయేన పచ్చయో రూపాయతనం సద్దాయతనం గంధాయతనం రసాయతనం పొట్టబ్బాయతనం మనోధాతుయా తం సంపయుక్త కానం చ ధమ్మానం పురే జాత పచ్చయేన పచ్చయో యం రూపం నిస్సాయ మనోధాతు చ మనోవిజ్ఞాన ధాతు చ వక్తంతి తం రూపం మనోధాతుయా తం
ยุตตกานัญจ ธัมมานัง ปุเรจาตปัจจเยน ปัจจโย มโนวิญญาณธาตุยะ ตังสัมปยุตตกานัญจ ธัมมานัง กิญจิกาเล ปุเรจาตปัจจเยน ปัจจโย ติงจิกาเล นปุเรจาตปัจจเยน ปัจจโย ปุเรจาตญาณจาต ชัพพันนรังสิภาสุรัง สัมพุทธัง สัพพดัสสามิง วันดามิปูจยามหัง ปัจฉาจาตปัจจโย ปัจฉาจาต จิตเจตสิกาธัมมา ปุเรจาตัสส อิมัสสกายัสส ปัจฉาจาตปัจจเยน ปัจจโย ปัจฉาจาตญาณจาต ชัพพันนรังสิภาสุรัง สัมพุทธัง สัพพดัสสามิง วันดามิปูจยามหัง อาเสวนปัจจโยติ ปุริมาปุริมาคุสลาธัมมา ปัจฉิมานังปัจฉิมานัง คุสลานังธัมมานัง อาเสวนปัจจเยนปัจจโย ปุริมาปุริมาอกุศลาธัมมา ปัจฉิมานังปัจฉิมานัง อกุศลานังธัมมานัง อาเสวนปัจจเยนปัจจโย ปุริมาปุริมาอิติยาปยาตตาธัมมา ปัจฉิมานังปัจฉิมานัง ปยากตานังธัมมานัง อาเสวนปัจจเยนปัจจโย อาเสวนญาณจาต ชัพพันนรังสิภาสุรัง สัมพุทธัง สัพพดัสสามิง วันดามิปูจยามหัง ธัมมปัจจโยติ อกุศลาคุสลังธัมมัง วิปากานังขันธานัง ขตัตตาจรูปานัง ธัมมปัจจเยนปัจจโย เจตนาสัมปยุตตกานัง ธัมมานัง ทังสมุฏฐานานัญจ รูปานัง ธัมมปัจจเยนปัจจโย ธัมมปัจจยนานีน ชัพพันนรังสิภาสุรัง สัมพุทธัง สัพพดัสสามิง วันดามิปูจยามหัง วิปากปัจจโยติ วิปากาจัตตารูปันธา อรูปิโน อัญญมัญญัง วิปากปัจจเยนปัจจโย วิปากญาณสัญญาต ชัพพันนรังสิภาสุรัง สัมพุทธัง สัพพดัสสามิง วันดามิปูจยามหัง อาหารปัจจโยติ คบลิงการโ อาหารโ อิมัสสกายัสส อาหารปัจจเยนปัจจโย อรูปิโน สัมปยุตตกานัง ธัมมานัง ตังสมุฏฐานานัง
සම්බුද්ධං සබ්බදස්සාමින් වන්දාමි පූජයාමහං ඉන්ද්‍රිය පච්චයෝති චක්ඛු ඉන්ද්‍රියං චක්ඛු විඤ්ඤාණ ධාතුය සං සම්පයුත්ත කානංච ධම්මානං ඉන්ද්‍රිය පච්චයේන පච්චයෝ සෝතින්ද්‍රියං සෝත විඤ්ඤාණ ධාතුය තං සම්පයුත්ත කානංච ධම්මානං ඉන්ද්‍රිය පච්චයේන පච්චයෝ ඝානින්ද්‍රියං ඝාන විඤ්ඤාණ ධාතුය තං සම්පයුත්ත කානංච ධම්මානං ඉන්ද්‍රිය පච්චයේන පච්චයෝ ජීවේන්ද්‍රියං ජීවා විඤ්ඤාණ ධාතුය තං සම්පයුත්ත කානංච ධම්මානං ඉන්ද්‍රිය පච්චයේන පච්චයෝ කායින්ද්‍රියං කාය විඤ්ඤාණ ධාතුය තං සම්පයුත්ත කානංච ධම්මානං ඉන්ද්‍රිය පච්චයේන පච්චයෝ රූප ජීවිතේන්ද්‍රියං කටත්තා රූපානං ඉන්ද්‍රිය පච්චයේන පච්චයෝ අරූපිනෝ ඉන්ද්‍රියා සම්පයුත්ත කානං ධම්මානං තං සමුට්ඨානංච රූපානං ඉන්ද්‍රිය පච්චයේන පච්චයෝ ඉන්ද්‍රියනාන සංජාත චබ්බන්න රංසි භාසුරං සම්බුද්ධං සබ්බදස්සාවින් වන්දාමි පූජයාමහං ඥාන පච්චයෝති ඥානං ගානි ඥාන සම්පයුත්ත කානං ධම්මානං තං සමුට්ඨානානංච රූපානං ඥාන පච්චයේන පච්චයෝ ඥාන පච්චය ඥානේන චබ්බන්න රංසි භාසුරං සම්බුද්ධං සබ්බදස්සාමින් වන්දාමි පූජයාමහං මග්ග පච්චයෝති මග්ගානි මග්ග සම්පයුත්ත කානං ධම්මානං තං සමුට්ඨානානංච රූපානං මග්ග පච්චයේන පච්චයෝ මග්ග පච්චය ඥානේන චබ්බන්න රංසි භාසුරං සම්බුද්ධං සබ්බදස්සාමින් වන්දාමි පූජයාමහං සම්පයුත්ත පච්චයෝති චත්තාරෝ කන්දා අරූපිනෝ අඤ්ඤමඤ්ඤං සම්පයුත්ත පච්චයේන පච්චයෝ සම්පයුත්ත ඥානදාක චබ්බන්න රංසි භාසුරං සම්බුද්ධං සබ්බදස්සාවින් වන්දාමි පූජයාමහං විප්පයුත්ත පච්චයෝති රූපිනෝ ධම්මා අරූපීනං ධම්මානං විප්පයුත්ත පච්චයේන පච්චයෝ අරූපිනෝ ධම්මා රූපීනං ධම්මානං විප්පයුත්ත පච්චයේන පච්චයෝ විප්පයුත්ත ඥානජාත චම්බන්න රංසි භාසුරං
සම්බුද්ධං සබ්බ දස්සාමින් වන්දාමි පූජයාමහං අත්ථිපච්චයෝති චත්තාරෝ කන්දා අරූපිනෝ අඤ්ඤමඤ්ඤං අත්ථිපච්චයේන පච්චයෝ චත්තාරෝ මහභූතා අඤ්ඤමඤ්ඤං අත්ථිපච්චයේන පච්චයෝ ඔක්ඛන්තික්කනේ නාම රූපං අඤ්ඤමඤ්ඤං අත්ථිපච්චයේන පච්චයෝ චිත්තචේතසිකා ධම්මා චිත්තසමුත්ථානං රූපාණං අත්ථිපච්චයේන පච්චයෝ මහා භූතා උපාදාය රූපාණං අත්ථිපච්චයේන පච්චයෝ චක්ඛායතනං චක්ඛු විඤ්ඤාණ ධාතුයා තං සම්පයුත්තකානංච ධම්මානං අත්ථිපච්චයේන පච්චයෝ සෝතායතනං සෝත විඤ්ඤාණ ධාතුයා තං සම්පයුත්තකානංච ධම්මානං අත්ථිපච්චයේන පච්චයෝ ඝානායතනං ඝාන විඤ්ඤාණ ධාතුයා තං සම්පයුත්තකානංච ධම්මානං අත්ථිපච්චයේන පච්චයෝ ජිව්වායතනං ජිව්වා විඤ්ඤාණ ධාතුයා තං සම්පයුත්තකානංච ධම්මානං අත්ථිපච්චයේන පච්චයෝ කායායතනං කාය විඤ්ඤාණ ධාතුයා තං සම්පයුත්තකානංච ධම්මානං අත්ථිපච්චයේන පච්චයෝ රූපායතනං චක්ඛු විඤ්ඤාණ ධාතුයා තං සම්පයුත්තකානංච ධම්මානං අත්ථිපච්චයේන පච්චයෝ සද්ධායතනං සෝත විඤ්ඤාණ ධාතුයා තං සම්පයුත්තකානංච ධම්මානං අත්ථිපච්චයේන පච්චයෝ ගන්ධායතනං ඝාන විඤ්ඤාණ ධාතුයා තං සම්පයුත්තකානංච ධම්මානං අත්ථිපච්චයේන පච්චයෝ රසායතනං ජිව්වා විඤ්ඤාණ ධාතුයා තං සම්පයුත්තකානංච ධම්මානං අත්ථිපච්චයේන පච්චයෝ පොට්ටබ්බායතනං කාය විඤ්ඤාණ ධාතුයා තං සම්පයුත්තකානංච ධම්මානං අත්ථිපච්චයේන පච්චයෝ රූපායතනං සද්ධායතනං ගන්ධායතනං රසායතනං පොට්ටබ්බායතනං මනෝධාතුයා තං සම්පයුත්තකානංච ධම්මානං අත්ථිපච්චයේන පච්චයෝ යම් රූපං නිස්සාය මනෝධාතු ච මනෝ විඤ්ඤාණ ධාතු ච වත්තන්ති තං රූපං මනෝ ධාතුයා ච මනෝ විඤ්ඤාණ ධාතුයා ච තං සම්පයුත්තකානං ච ධම්මානං අත්ථිපච්චයේන පච්චයෝ
paccayena paccayo atti paccaya ñānena cabbanna ransi bhāsuraṁ sambuddhaṁ sabba dassāmiṁ vandāmi pūjayāmahaṁ natthi paccayoti samanantara niruddhā citta cetasikā dhammā paruppannānaṁ citta cetasikānaṁ dhammānaṁ natthi paccayena paccayo natthi paccaya ñānena cabbanna ransi bhāsuraṁ sambuddhaṁ sabba dassāmiṁ vandāmi pūjayāmahaṁ vigata paccayoti samanantara vigatā citta cetasikā dhammā paṭuppannānaṁ citta cetasikānaṁ dhammānaṁ vigata paccayena paccayo vigata ñāna saññāta cabbanna ransi bhāsuraṁ sambuddhaṁ sabba dassāmiṁ vandāmi pūjayāmahaṁ avigata paccayoti cattāro khandā arūpino aññamaññaṁ avigata paccayena paccayo cattāro mahābhūtā aññamaññaṁ avigata paccayena paccayo okkhaṁ tikkhane nāma rūpaṁ aññamaññaṁ avigata paccayena paccayo citta cetasikā dhammā citta samuṭṭhānānaṁ rūpānaṁ avigata paccayena paccayo mahābhūtā upādāya rūpānaṁ avigata paccayena paccayo cakkhāyatanaṁ cakkhu viññāna dhātuyā taṁ sampayuttakānañca dhammānaṁ avigata paccayena paccayo sotāyatanaṁ sota viññāna dhātuyā taṁ sampayuttakānañca dhammānaṁ avigata paccayena paccayo ghānāyatanaṁ ghāna viññāna dhātuyā taṁ sampayuttakānañca dhammānaṁ avigata paccayena paccayo jivvāyatanaṁ jivvā viññāna dhātuyā taṁ sampayuttakānañca dhammānaṁ avigata paccayena paccayo kāyāyatanaṁ kāya viññāna dhātuyā taṁ sampayuttakānañca dhammānaṁ avigata paccayena paccayo rūpāyatanaṁ cakkhu viññāna dhātuyā taṁ sampayuttakānañca dhammānaṁ avigata paccayena paccayo saddāyatanaṁ sota viññāna dhātuyā taṁ sampayuttakānañca dhammānaṁ avigata paccayena paccayo gandāyatanaṁ gāna viññāna dhātuyā taṁ sampayuttakānañca dhammānaṁ avigata paccayena paccayo
පච්චයේන පච්චයෝ පුට්ඨබ්බායතනං කාය විඤ්ඤාණ ධාතුයා තං සම්පයුක්තකානංච ධම්මානං අවිගත පච්චයේන පච්චයෝ රූපායතනං සද්ධායතනං ගන්ධායතනං රසායතනං පොට්ටබ්බායතනං මනෝධාතුයා තං සම්පයුක්තකානංච ධම්මානං අවිගත පච්චයේන පච්චයෝ යං රූපං නිස්සාය මනෝධාතුච මනෝවිඤ්ඤාණධාතුච වත්තන්ති තං රූපං මනෝධාතුයාච මනෝවිඤ්ඤාණධාතුයාච තං සම්පයුක්තකානංච ධම්මානං අවිගත පච්චයේන පච්චයෝ අවිගත ඥාන සංජාත චබ්බන්න රන්සි බාසුරං සම්බුද්ධං සබ්බ දස්සාවින් වන්දාමි පූජයාමහං ඒකේන සත්‍ය වච්චේන සොත්තිමේ හෝතු සබ්බදා ඒකේන සත්‍ය වච්චේන සොත්තිතේ හෝතු සබ්බදා ඒතේන සත්‍ය වච්චේන